ඔයාගේ මොබයිල් ෆෝන් එක භාවිතා කරලා ගෙදර ඉන්න ගමන් සල්ලි හොයන්න පුළුවන් අලුතින්ම ආපු ඇප් එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් මේ ඇප් එකේ තියෙන ස්පෙෂල් දෙයක් තමයි මේ ඇප් එකේ අපි රෙජිස්ටර් වෙනකොටම රුපියල් 100ක වගේ වෙල්කම් බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක අවසානයේ තෙක් බැලුවොත් ඔයාට බලා ගන්න පුළුවන් මම රුපියල් 50000ක වගේ මුදලක් හොයපු තවත් ඇප්ලිකේෂන් 3ක් ගැන. ඉතින් මේ දවස්වල ගෙදර ඉන්න ඔයාට මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙයි කියලා. ඒක නිසා වීඩියෝ එක අවසානයේ තෙක් බලලා මේ වැඩේ හරියටම ඉගෙන ගන්න. ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න, ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ ඇප් එකේ link එක පහළ comment section එකේ පළවෙනි comment එකේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ link එක උඩ click කරාට පස්සේ ඔයාට මේ විදිහේ page එකක් එනවා. මේ page එකේ මෙතන තියෙනවා Google Play Store කියලා බටන් එකක්. ඒක උඩ click කරාට පස්සේ ඊට පස්සේ ඔයා automatically Google Play Store වලට connect වෙවි. connect වුණාට පස්සේ ඔයාට මේ විදිහට app එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මම දාපු link එකෙන් එන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් නම් Google Play Store වල මේ app එකේ නම search කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහේ app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ app එකේ 4.4ක rating එකක් මේ වෙනකොට තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකට මේ app එක install කරගන්න. app එක phone එකට install කරගෙන open කරගත්තට පස්සේ ඔයාට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් මුලින්ම කරන්න ඕන මේ app එකේ account එකක් හදා ගන්න ඕන. account එකක් හදාගන්න මෙතනට අනිවාර්යෙන් වැඩ කරන Gmail address එකක් type කරන්න. ඊට පස්සේ password එකට ඔයා කැමති පොඩි password එකක් හදාගන්න. ඊට පස්සේ පහළ තියෙනවා referral code කියලා option එකක්. ඉතින් මේ referral code එක නොදා වුණත් අපිට මේ app එකේ sign up වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා හොඳට මතක තියාගන්න referral code එක දැම්මේ නැතොත් $0.5ක ඒ කියන්නේ රුපියල් 100ක වගේ ලැබෙන referral bonus එක ඔයාට ලැබෙන්නේ නැහැ. ඒක නිසා මෙතනට අනිවාර්යෙන් referral code එකක් දාන්න ඕන. ඉතින් මේ referral code එකට ඔයා කැමති නම් විතරක් මගේ referral code එක දාන්න පුළුවන්. ඉතින් මගේ referral code එක දැන් ඔයාලට display එකේ බලා ගන්න පුළුවන්. මේ referral code එක තමයි simple Q simple J capital U capital S 7 simple Y 1 simple U. ඉතින් මේ referral code එකේ simple ලකුණු වගේම capital ලකුණු තියෙන නිසා අනිවාර්යෙන් මේ code එක මුලින් කොහේ හරි තැනක ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේ code එක හරියට type කරගන්න. ඉතින් මේ code එක ඔයාලට පහළ comment section එකේ වගේම description එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙතන code එක type කරලා පහළ තියෙන sign up කියන බටන් එක උඩ click කරාට පස්සේ ඔයාලට මේ විදිහට app එකට log වෙන්න පුළුවන්. app එකට log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් $0.5ක ප්‍රමාණයක් ඔයාට වෙල්කම් බෝනස් එකක් විදිහට ලැබිලා තියෙනවා. $0.5ක් කියන්නේ රුපියල් 100ක වගේ මුදලක්. ඉතින් ඔයා මේ app එකේ වැඩ කරන්න කලින් මුලින්ම කරන්න ඕන ඔයාගේ email එක verify කරගන්න ඕන. ඉතින් මේ app එකෙන් ඔයාට email එකක් එවලා ඇති ඔයා account එක හදපු email එකට. ඉතින් ඔයා email check කරාට පස්සේ ඔයාට මේ විදිහේ email එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ email එකේ මෙතන click here කියලා option එකක් තියෙනවා. ඒක උඩ click කරාට පස්සේ ඔයාගේ account එක active කරගන්න පුළුවන්. ඉතින් account එක active කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ app එක භාවිතා කරලා මුදල් හොයන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ app එකෙන් අපි මුදල් හොයන්නේ කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන home page එකට ගියාට පස්සේ මුදල් හොයන්න පුළුවන් ක්‍රම 3ක් තියෙනවා. ඉතින් මේ සල්ලි හොයන්න පුළුවන් option 3ෙන් ඔයාට පහසුවෙන්ම මුදල් හොයන්න පුළුවන් මෙතන ads කියන option එකට ගියාට පස්සේ. ඉතින් මම මේ ads කියන option එකට යනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ advertisement තියෙනවා. මෙන්න මේ එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බැලුවට පස්සේ ඔයාට ලැබෙන මුදල ඊට ඉස්සරහින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕන මේ විදිහට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ උඩින් ඔයාට බලා ගන්න පුළුවන් කොළ පාටින් ටයිම් එකක් කවුන්ට් වෙනවා. මෙන්න මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඉන්න. මෙන්න මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයා මේක ක්ලෝස් කරලා ආපහු ඇප් එකට එන්න. ඇප් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර ඇඩ්වර්ටයිස්මන්ට් එකේ මුදල මේ විදිහට මගේ බැලන්ස් එකට එකතු වෙනවා. ඉතින් මේ වැඩේ ඔයාලට පුරුදු වෙන්නත් එක්ක මම තව ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් කරනවා. මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් එක බලා ගන්න පුළුවන්. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ උඩින් කොළ පාටින් ටයිම් එකක් කවුන්ට් වෙනවා. මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ ආපහු ඇප් එකට ආවට පස්සේ අර ඇඩ්වර්ටයිස්මන්ට් එකේ මුදල ඔයාලට එකතු කරගන්න පුළුවන් ඔයාගේ බැලන්ස් එකට. ඊට පස්සේ මේ ඇප් එකේ දෙවෙනියට මුදල් හොයන්න පුළුවන් ඔප්ෂන් එක තමයි මෙතන offer කියන ඔප්ෂන් එක. ඉතින් අපි ඒකට යමු. ඉතින් ඔයා ඒකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් පොඩි offers තියෙනවා. ඉතින් මේ offer වල සමහරක් ඒ වගේ game play කරන්න තියෙනවා. සමහරක් ඒ වගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න තියෙනවා. මෙන්න මේ වගේ පොඩි offer complete කළා මෙන්න මේ offer වලට අදාළ මුදල් ඔයාට එකතු කරගන්න පුළුවන්.
ඉතින් මම මෙතන තියෙන එක ක්විස් එකක් මේ විදිහට ඕපන් කරගන්නම්. මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහේ පේජ් එකක් එනවා. මේ පේජ් එකේ පහළට ගිහිල්ලා ස්ටාර්ට් ක්විස් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ආපහු පේජ් එකක් එවි. ඒක කන්ටිනියු කරාට පස්සේ ඔයාලට මේ විදිහට ප්‍රශ්න ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ ක්විස් එක ඉවර වෙනකම් මේ ප්‍රශ්න වලට උත්තර දීගෙන මේ ක්විස් එක අවසානයේ වෙන තෙක්ම යන්න. ඊට පස්සේ අර ක්විස් එකට අදාළ මුදල් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ඩේලි ක්විස් බලා ගන්න පුළුවන්. මේව කම්ප්ලීට් කරන්න ටිකක් අමාරුයි. හැබැයි ඔයා try එකක් දුන්නොත් මේව කම්ප්ලීට් කරන්න බැරි කමක් නැහැ. ඊට පස්සේ මේ ඇප් එකෙන් මුදල් හොයන්න පුළුවන් ඔප්ෂන් එක තමයි මෙතන තියෙනවා සර්වේස් කියලා ඔප්ෂන් එකක්. ඉතින් අපි ඒකට යමු. ඒකට ගියාට පස්සේ ඔයාලට සර්වේස් බලා ගන්න පුළුවන්. හැබැයි මේ සර්වේස් නම් ටිකක් අමාරුයි කම්ප්ලීට් කරන්න. ඒත් ඔයාලා පොඩ්ඩක් try කරොත් ඔයාලට මෙතන තියෙන ලොකු සර්වේ එකක් කම්ප්ලීට් කරා විතරයි ලොකු මුදලක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පොඩි මුදලක් ලබා දෙන සර්වේස් වගේම ගොඩක් ලොකු මුදලක් ලබා දෙන සර්වේස් තියෙනවා. ඉතින් මේ සර්වේස් වලත් තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දීගෙන යනකොට ඔයාට පුළුවන් මේ සර්වේස් වලට අදාළ මුදල් එකතු කරගන්න. ඉතින් ඔයාලා මේකත් අතාරින්න එපා try එකක් දීලා බලන්න. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ කියපු ක්‍රම තුන විතරයි මේ ඇප් එකේ මුදල් හොයන්න තියෙන්නේ. මීට අමතරව අපිට පුළුවන් අපේ යාළුවෝ මේ ඇප් එකට ජොයින් කරගෙන රෙෆරල් බෝනස් එකක් අපිට ලබා ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ පේජ් එකේ පහළ මූණක් වගේ අයිකන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ප්‍රොෆයිල් එකේ ඔයාගේ රෙෆරල් කෝඩ් එක ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ යාළුවන්ට මේ ඇප් එක ගැන කියලා දෙන්න. මේ ඇප් එක ගැන කියලා දීලා එයා රෙජිස්ටර් වෙනකොට මේ රෙෆරල් කෝඩ් එක දාලා රෙජිස්ටර් වුණොත් ඔයාට යම්කිසි කමිෂන් එකක් ලැබෙනවා. ඉතින් මේ ඇප් එක ගැන ලංකාවේ කරපු පළවෙනි වීඩියෝ එක මේ වීඩියෝ එක නිසා ඔයාලට මේ ඇප් එකට ඕන තරම් කට්ටිය ජොයින් කරගන්න පුළුවන්. එහෙම ජොයින් කරගෙන හොඳ රෙෆරල් ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලා දැම්ම වැඩ පටන්ගෙන මේ ඇප් එකට කට්ටිය ජොයින් කරන්න, සර්වේස් කම්ප්ලීට් කරන්න, ඔෆර් කම්ප්ලීට් කරන්න, ඇඩ්වර්ටයිස්මන්ට් බලලා හොඳ ආදායමක් හොයාගන්න. ඉතින් දැන් අපි බලමු මේ විදිහට අපි මුදල් හෙව්වට මේ මුදල් කොහොමද විත්ඩ්‍රෝ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පේජ් එකේ පහළ මෙතන බලා ගන්න පුළුවන් ඩොලර් මාක් එක අයිකන් එකක් තියෙනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහේ පේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේජ් එකේ බලා ගන්න පුළුවන් PayPal account එකට වගේම Payer account එකට මේ ඇප් එකෙන් හොයන මුදල් අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් PayPal කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අවමය ඩොලර් 3 ඉඳන් ඒ කියන්නේ රුපියල් 500ක වගේ මුදලේ ඉඳන් අපිට මේ මුදල් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් අපේ PayPal account එකට. ඉතින් මේ ඇප් එක අලුතින්ම ආපු ඇප් එකක් නිසා මේ ඇප් එකෙන් මම තවම විත්ඩ්‍රෝ එකක් දැම්මේ නැහැ. ඉතින් මේ ඇප් එකෙන් මම සල්ලි විත්ඩ්‍රෝ කරලා විත්ඩ්‍රෝ ප්‍රූෆ් එක අනිවාර්යෙන් Telegram group එකේ දානවා. ඉතින් ඔයා තාමත් මගේ Telegram channel එකට join වෙලා නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් පහළ link එකෙන් ගිහිල්ලා Telegram channel එකට join වෙලා Telegram channel එකෙන් මේ ඇප් වල වෙබ්සයිට් වල withdraw proof ලබාගෙන මේ ඇප් වලට වෙබ්සයිට් වලට කට්ටිය join කරගෙන හොඳ ආදායමක් ලබා ගන්න. ඉතින් මම මේ වීඩියෝ එකේ මුලදී ඔයාලට පොරොන්දු වුණා මම රුපියල් 50000ක වගේ මුදලක් හොයපු ඇප්ලිකේෂන් 3ක් ගැන මම ඔයාලට කියලා දෙනවා කියලා. ඉතින් මේකේ පළවෙනි ඇප්ලිකේෂන් එක තමයි අවුරුදු 2ක් පුරා සාර්ථකව මුදල් ගෙවීම කටයුතු කරන big time කියන මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ අපිට කරන්න තියෙන පොඩි ගේම් ප්ලේ කරන්න, ඒ වගේම අපේ යාළුවෝ join කරගෙන මේ ඇප්ලිකේෂන් එක හරහා point හොයන්න. මෙන්න මේ point අපිට පුළුවන් මුදල් විදියට convert කරගෙන withdraw කරගන්න. ඉතින් මම මේ ඇප් එකේ wallet එකට යනවා. wallet එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට මම ඩොලර් 87ක ප්‍රමාණයක් හොයලා තියෙනවා. ඒ වගේම තව ඩොලර් 23ක වගේ ප්‍රමාණයක් withdraw කරන්න මගේ wallet එකේ තියෙනවා. ඒ කියන්නේ ඔක්කොම එකතුව ඩොලර් 100ක් වගේ. ඩොලර් 100ක් කියන්නේ ලංකාවේ මුදලින් නම් රුපියල් 18000කට වඩා වැඩි මුදලක්. ඉතින් දැන් මම මගේ PayPal account එකට ගිහිල්ලා activities වල මේ ඇප් එකේ නම search කරනවා. මේ විදිහට search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර ඇප් එකෙන් නෙවපු ඩොලර් 83ම මට මගේ PayPal account එකට ලැබිලා තියෙනවා. ඉතින් අවුරුදු 2ක් පුරා තාමත් සල්ලි ගෙවන ඇප් එකක් තමයි මේ big time කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප් එකේ හරියට account එකක් හදාගෙන හරියට වැඩ කරලා ඉක්මනින් මුදල් ලබා ගන්න කොහොමද කියලා මගේ channel එකේ මම මීට සතියකට වගේ කලින් වීඩියෝ එකක් දාලා ඇති. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට උඩ වැටෙන කාඩ් එකෙන් බලා ගන්න පුළුවන්. නැත්නම් පහ description එකේ මම link එක දාන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා මේ ඇප් එකේ වැඩ දැම්ම පටන් ගන්න. මේ ඇප් එකෙන් ඔයාලට දීර්ඝ කාලයක් වැඩ කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේම අවුරුදු 2ක් පුරා තාමත් සල්ලි ගෙවන, ඒ වගේම අපේ වාසනාව මත එකපාර රුපියල් 18000ක් 20000ක් 50000ක් වගේ මුදලක් දිනා ගන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එකක් තමයි මේ ගේම් කියන මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ ඔයාලට පොඩි ගේම් ප්ලේ කරලා ඒ වගේම පැය 3කට සැරයක් මෙතන ස්පින් වීල් එක කරකවලා
ඒ වගේම ඔයාගේ යාළුවෝ join කරලා මේ app එකෙන් මුදල් හොයන්න පුළුවන්. ඒ වගේම මේ app එකේ දිනුම් අවස්ථා ගොඩක් තියෙනවා. මෙන්න මේ දිනුම් අවස්ථා වලට එකතු වෙලා ඒ හරහත් ඔයාට මුදල් හොයන්න පුළුවන්. ඉතින් මේ app එකේ wallet එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මම $22ක ප්‍රමාණයක් මේ app එකෙන් දැනට withdraw කරලා තියෙනවා. ඉතින් දැන් මම මගේ PayPal account එකට යනවා. PayPal account එකට ගියාට පස්සේ ඔයාට activities වල බලා ගන්න පුළුවන්. මේ app එකෙන් මම රුපියල් 4000ක් ඒ කියන්නේ $22ක් වගේ ප්‍රමාණයක් මේ වෙනකොට හොයලා තියෙනවා. ඉතින් මේ app එකේ register වෙලා හරියට වැඩ කරන් ගිහිල්ලා මේ app එකෙන් මුදල් withdraw කරන්නේ කොහොමද කියලා මගේ අනිත් channel එකේ මම වීඩියෝ එකක් කරලා තියෙනවා මීට සතියකට වගේ කලින්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක උඩ වැටෙන කාඩ් එකෙන් බලා ගන්න පුළුවන්. නැත්නම් පහ description එකේ link එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා මේ app එකේ වැඩත් අනිවාර්යෙන් පටන් ගන්න. මේ app එකත් ඔයාට ඔයාගේ phone එකෙන් දීර්ඝ කාලීන වශයෙන් කරගෙන යන්න පුළුවන් app එකක්. ඉතින් 2021 අවුරුද්දේ සුපිරියට සල්ලි ගෙවපු ඒ වගේම තවමත් සල්ලි ගෙවන app එකක් තමයි My Daily Cash කියන app එක. ඉතින් මේ app එක ගොඩක්ම පොඩි app එකක්. මේ app එකේ කරන්න තියෙන්නේ එක surveys complete කරන්න, application download කරලා, ඒ වගේ level ගාන complete කරන්න. මෙන්න මේ දේවල් තුනෙන් අපිට මේ app එකේ point හොයන්න පුළුවන්. මෙන්න මේ point 250ක් වුණාට පස්සේ අපිට පුළුවන් මේ මුදල් PayPal account එකට withdraw කරගන්න. ඒ වගේම මේ app එකේ register වෙන ඔයාට රුපියල් 100ක welcome bonus එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ welcome bonus එක ලබා ගන්නේ කොහොමද, register වෙන්නේ කොහොමද කියලා මගේ channel එකේ මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාට උඩ වැටෙන card එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මගේ PayPal account එකට යනවා. PayPal account එකට ගිහිල්ලා මේ app එකේ නම මේ විදිහට search කරනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ app එකෙන් මම $10, $11, $2, $3 මෙන්න මේ වගේ ගණන් වලින් withdraw මගේ PayPal account එකට අරන් තියෙනවා. ඉතින් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මේ app එකෙන් මම දැනට රුපියල් 6000කට වඩා වැඩි මුදලක්, ඒ කියන්නේ $30කටත් වඩා වැඩි මුදලක් හොයලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දීපු app හතරෙම කිසිම ආයෝජනයක් කරන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් නොමිලේම ඔයාගේ mobile phone එකෙන් වැඩ කරලා මුදල් හොයලා ඔයාගේ PayPal account එකට ලබා ගන්න. ඉතින් ඔයාට මේ app වලින් සල්ලි ලබා ගන්න PayPal account එකක් නැත්නම් මගේ channel එකේ playlist වලට යන්න. playlist වලට ගියාට පස්සේ PayPal සිංහල කියලා වීඩියෝ දෙකක් තියෙනවා. මෙන්න මේ වීඩියෝ දෙකම බලලා PayPal account එකක් හදාගෙන PayPal account එකට bank card එක link කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ app වලින් හොයන මුදල් PayPal account එකට අරගෙන PayPal account එකෙන් ඔයාගේ bank එකට මුදල් withdraw කරගන්න. ඉතින් මම හිතනවා මේ දවස්වල ගෙදර ඉන්න ඔයාට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ නැති කියලා. එහෙම වැදගත් වුණා නම් comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක like කරන්න, වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා අන්තර්ජාලයෙන් සාර්ථකව මුදල් හොයන්න කැමති කෙනෙක් නම් channel එක subscribe කරන්න. ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.